ගෞතමයන් වහන්සේ මට නම් මේක තේරුම් ගන්න අපහසුයි කරුණා කරලා අනුකම්පා කරලා මේක විස්තර වශයෙන් මට පහදා දෙන්න මැනව කිව්වා භාග්‍යතුන් වහන්සේත් බොහොම කරුණාවෙන් බොහොම මෛත්‍රියෙන් දේශනා කළා එසේ නම් මානවකිය හොඳින් අහගන්න සාදුගම් සුනෝහිම තාම හොඳින් අහගන්න මනසිකාරෝ හොඳින් මෙනෙහි කරමින් අහගන්න මන් දේශනා කරන්නම් කියලා පහදා දුන්නා මානවකයේ ඔබටත් අපටත් කාටත් මේ ලෝකේ දකින්න තියෙනව නේද බොහෝම කෙටි කාලයක් ජීවත් වෙලා මේ පරලෝ යන අය සමහර දරුවෝ ඉන්න උපන් මොහොතේම මේ යනවා සමහර දවසක් දෙකක් සතියක් දෙකක් මාසයක් දෙකක් ගිහිලා මේ යනවා සමහර ඉන්න අවුරුද්දක් හමාරක් ඉඳලා මේ යනවා ඔය වගේ නීම පරමාශ විඳින්න නැතුව අඩු කාලයකින් පරලෝ යනවා ඒ වගේ තවත් සමහර ඉන්නව නේද බොහොම දීර්ඝාස විඳිනේ කරන කිසිම ලෙඩක් දුකක් ඇත්තේ නැහැ බොහොම නිරෝගී දීර්ඝාසයි මොකද මේක හේතුව අර අල්පායුෂ වෙන්න හේතුව මේ ලෝකයේ සමහර මිනිස්සු අපි කාටවත් දකින්න ලැබෙනවා ප්‍රාණඝාත බහුලයි ඒ කියන්නේ සතුන් නිතරම මරා ගන්නවා කුරු කුහුමියෙකුවත් දකින්න බෑ මරා දානවා මස් කෑමට මරා දානවා තරහට මරා දානවා නොයෙක් ක්‍රම වලින් සතුන් මරනවා අවියවදු වලින් තවත් නොයෙක් දේවල් වලින් මරා දානවා කිසිම අනුකම්පාවක් නැ සත් කරුණාවක් නැ ඉතින් ඒක කර්මයේ බහුල වශයෙන් කරපු තැනට මරණ ආසන්න ඕක මතක් වෙනවා මං අතින් මෙච්චර සතුන් මරුන් කෑව නේද කියලා ඕකෙලියෙම අපාය වැටෙනවා අපාය කිව්වම අපායවල තියෙනවා 136ක් ඒ කියන්නේ මහා නරක 8ක් තියෙනවා හුසුපත් නරක කියන්නේ උසදනකර නරක තියෙන 128ක් කොහොම 136ක් මේ වෙ ස්ථාන වලට ගිහිල්ලා තිය අප්‍රමාණ දුක් විඳිනවා ඒ තැන් වලත් ගියාම ඉතින් මරුන් කනවා කොච්චරවත් මරුන් කනවා ආයෙ ඉපදෙනවා ආයෙ මරුන් කනවා ඔය විදිහට තමයි ඉතින් අටමහා නරකේ සුපත් නරක වලයි දීර්ඝ කාලයක් අවුරුදු 10 ගණන් නෙමේ කෝටි ගණන් අවුරුදු දුක් විඳිනවා ඔය අතර සසර දිය කරගත යම් පිනකින් මනුලෝ උපන්නා මනුලෝ උපන්නාම සමහරට මව කුසේදීම මිය පරලෝ යනවා සමහර උපන් කෙනේ මිය පරලෝ යනවා ඔය වාගේ තින් අඩු කාලයක් තුලදී ඕගේ ජීවිතේ විනාශ වෙනවා විනාශ වෙන කාරණා යෙදෙනවා එක්කෝ තවත් අවස්ථාවල සොරුන්ගෙන් විනාශ වෙනවා සතුරන්ගෙන් විනාශ වෙනවා නපුරු සතුන්ගෙන් විනාශ වෙනවා ඔය වාගේ নানা ආකාර වලින් ජීවිතක්ෂයට පත් වෙන්න සිද්ධ වෙනවා අඩු කාලය තුල මෙන්න මේක තමයි අල්පාස්ක වෙන්න හේතුව මේ කෙනෙක් කරනවා නොවේයි. තමන් කරගත් කර්මානුරූපව අඩු කාලයක් ජීවත් වෙනවා අඩු කාලෙකින් මේ යනවා. තව සමහර මිනිස්සු ඉන්නවා නේද අපට පේනවා කිසිදාක සතෙක් මරන්නේ නැහැ. කුරු කූඹියෙකුටවත් හිංසාවක් කරන්නේ නැහැ. පිටත් වෙනකොට ගමන අනේ මම මේ තබන පීවරකටවත් සතෙකුට හිංසා නොවේවා කියලා කරුණාවෙන් යනවා. ඒ වගේම වැලක් කරනකොට කුඹුරක් කරනකොට මම මේ කරන කටයුත්තෙන් කිසි ප්‍රාණියෙකුට හිංසා නොවේවා කියන මෛත්‍රියෙන් එහෙදෙන. ওই විදිහට දඬු මුගුරු වලින් අවිආවද වලින් සතුන් හිංසා මාන නොකර ප්‍රාණඝාත නොකර නිතරම සත්ව කරුණාවෙන් වාසය කරනවා. ඒ සත්ව කරුණාවෙන් වාසය කරන ඌට හැම වෙලාවෙම බලවත් සතුටක් ඇති වෙනවා. සාදු සාදු මං කිසි සතුකට එවි කිසි සතුක මරලා නැහැ. මං කොච්චර පිනක්ද කරගෙන තියෙන්නේ කියලා සතුට ඇති වෙනවා. ඔය සතුටෙන් යුතුව ඔහු යම් දවසක මිය පරලෝ යනකොට තමන් ප්‍රාණඝාත නොකිරීමේ කුසලයේ සිහි වෙනවා. ඒ සිහිවීම නිසා අන්තිමේදී එලීම චාතුරු මහරජක තාවතින්ස යාම තුසිත නිර්මාණතේ පරිනිර්මිත වසවර්ති කියන සදිව ලෝක යන්තනක උත්පත්ති ලැබනවා. ඉතින් දිව්‍ය සම්පත් ලැබන ඉතින් අවුරුදු කෝටි ගණන් දවසැප විඳිනවා. යම් කාලයක මිනිස් ලෝකෙට තව කුසල කර්මයකින් එනවා. ආහම ඉතින් ඒ දෙමෝපියන්ට පුදුම සම්පත් ලැබෙනවා. මේ දරුවා හොඳින් පෝෂණය වෙනවා. මේ දරුවාට කිසි දෙයකින් අඩුපාඩුවක් නැහැ. බොහෝම හොඳින් වැඩෙනවා. ආහාර පාන වලින් එවාගේ හොඳ ඍතුයෙන් හොඳ දෙමෝපියන් නිසා හොඳ සහෝදර සහෝදරියන් නිසා කිසිදාක උට අඩුපාඩුවක් නැ බොහෝම සැපෙන් වැඩලා අවුරුදු පරමාස වින්දනය කරන සමාජ පරමාසටත් වැඩියෙන් ජීවත් වෙනවා. දැන් අපේ බුද්ධ ශාසනයේ හිටියේ අවුරුදු 160ක් ජීවත් වෙච්ච ස්වාමීන් වහන්සේ නමක් බක්කුල මහරහතන් වහන්සේ කියලා. අනුරුද්ධ මහරහතන් වහන්සේ අවුරුදු 140ක් ජීවත් වුණා.
එවැගේම මහාකාශ්‍යප මහරහතන් වහන්සේත් එවගේ දීර්ඝාසවින්ද ආනන්ද ස්වාමීන් වහන්සේත් දීර්ඝාසවින්ද මේ සියල්ලෝම දීර්ඝාසවින්දේ අර කේන ප්‍රාණඝාතයෙන් වැළකී සිටීමේ කුසලයේ හේතු වෙයි මේ නිසා භාග්‍යතුන් වහන්සේ වදාළා මෙන්න සුභමානුකේ බලන්න ප්‍රාණඝාතයෙන් වැළකීම නිසා සුගතිගාමී වෙන්නම මනුලෝ උපන්නොත් එතෙන්දී වැඩි වැඩියෙන් ඔහුට දීර්ඝාස ලැබෙන හේතු සම්පත් සැලසෙනවා කෙනෙක් කරනවා නෙමේ මේක තමාම සිදු කරගත් කර්ම රූපය සිදි වෙන්නේ කියලා මේ දෙට එකින් එකට දීර්ඝ වශයෙන් විස්තර විවරණ දේශනා කළා සුභ මානවකය මේ ලෝකයේ සමහර මිනිස්සු ඉන්නවා සත්ව හිංසා කරනවා අතින් පයෙන් කැට කැමති වලින් දඬු මුගුරු වලින් අවියවද වලින් සතුන්ට පෙළනවත් පා කපනවා එවාගේම තලනවා පෙළනවා මේ විදිහේ අසාධාරණම සත් කරුණාවක් නැතුව බොහෝ සෙයින් මේ සතුන් දෙහිංසා පීඩා කරනවා ඒ කර්ම හේතුයෙන් ඔහු අපාගාමි වෙනවා යම් හේකින් මනුලව උපන්නොත් උපනුපන් තැන බොහෝම සුවකල නොහැකි රෝගාබාධ උපතින්ම ඇති කෙනෙක් වෙනවා උපතින්ම ආබාධිතෙක් වෙනේ කොහඳ ගොළු බීරි උම්මත්තක මන්ද බුද්ධික අංග විකල තත්ත්වයන්ටද පත් වෙනවා කුෂ්ඨ ගණ්ඩ කිලාස සෝස අපමාර ආදී බොහෝ භයානක රෝගයන්ට පත් වෙනවා සුව කරන්න බෑ ඒ විදිහේ මහා රෝගකාරක හේතුවක් තමයි සත්වයන්ට හිංසා පීඩා කිරීම. තව සමහර කෙනෙක් ඉන්නවා කිසිම ප්‍රාණියෙකුට හිංසා කරන්නේ අතින් පයින් දඬු මුගුරු වලින් අවියවද වලින් තලන්නේ පෙලන්නේ බොහෝම කරුණාවක් මෛත්‍රියක් හරියට දෙමව්පියෝ දරුවන්ට ආදරේ කරන්න වගේ බොහෝම සතුන්ට ආදරේ කරනවා. අවිහිංසකව ජීවත් වෙනවා. ඒ කුසල බලයෙන් ඔහු සුගතිගාමී වෙනවා. යම් කාලයක මනුලොවට ආවනම් උපනුපන් තැන බොහොම නිරෝගී වාසනාවන්ත කෙනෙක් වෙනවා හැමෝටම ආදර්ශමත් කෙනෙක් වෙනවා මේක තමයි සතුන් දෙහිංසා නොකිරීමේ හේතුවෙන් ලැබෙන ආනිසංස විශේෂය නිරෝගී වීම ඒ වගේම සුභමානවකේ මේ ලෝකේ ඉන්නවා බොහොම ක්‍රෝධ බහුලයි සුළු දෙයට පවා වහා කෙපෙනවා හරියට ගින්නට ලුණු දැම්ම වගේ පුපුරනවා නිතරම බොහොම එකටික කතා කරන එකටික බැනවා දෙනවා නිරන්තරයෙන්ම අනුන්ට තමන් ඊර්ෂ්‍යා කරනවා ඊර්ෂ්‍යා කියන්නේ මේ ක්‍රෝධ කරනවා වෛර කරනවා පරිගන්නවා ඒ වාගේ පුජ්‍යලෝ ලෝකේ බහුලව ඉන්නවා ඒ ඇත්තන් කරගත්තේ දේශමූල අකුසල් නිසා අපාගාමි වෙනවා අපාගාමි වෙලා දීර්ඝ කාලයක් අපා දුක් විඳලා යම් කුසලයකින් මනුලෝ උපන්නොත් දුටු දුටුවන්ට අප්‍රසන්න බොහෝම විරූපී කෙනෙක් වෙනවා විරූපී කෙනෙක් වෙනවා දුර්වර්ණ කෙනෙක් වෙනවා තා සමහර මිනිස්සු ඉන්නෝ කිසි දෙයකට කිපෙන්නේ නැහැ මොනතරම් තමන්ගේ නිନ୍ଦා අපහාස චෝදනා පරුපවාද ගර්ජන තර්ජන කළත් කිපෙන්නේ නැහැ කොච්චර ආලාභ ආයස නිନ୍ଦා අපහාස දුක් පීඩා දුන්නත් කිපෙන්නේ නැහැ ඒ තරමට කිපෙන්නේ නැතුව මෛත්‍රිය කරුණාව ශාන්ති ඉවසීම දියුණු කරනවා ඒ ඉවසීමේ දියුණු කිරීම නිසා ඔහු සුගතිගාමී වෙනවා යම් කාලයක මිනිස් ලෝකේ උත්පත්තියට ආවත් කුසලයකින් ඔහු දුටු දුටුවන්ඩ බොහොම ප්‍රසාදනීය රූප සම්පත් ඇති කෙනෙක් වෙනවා බොහොම ලස්සන කෙනෙක් වෙනවා මොකදර මෛත්‍රී භාවනාව නැත්තම් භාවනා වශයෙන් නුවණත් ඔහුගේ හිතේ දියුණු කරගෙන තිබුණ ඉවසීම මෛත්‍රිය ඒ නිසා බොහොම ප්‍රසන්න රූප සම්පත් ඇති කෙනෙක් වෙනවා මේ කෙනෙක් කරනවා නෙමෙයි තමන් තමන් කරගත් කුසල කුසල කර්ම නිසා ඔය විදිහට බෙදී යන්නේ ඒ වගේම මානවකය මේ ලෝකේ සමහර වින්න අනුන්ගේ සම්පත් වලට බොහෝම ඊර්ෂ්‍යා කරනවා. දුටු දුටුවන්ගේ දේපොළ ගැන දැකලා දූ දරුවන් දැකලා යාන වාහන දැකලා මේ වගේම අනුන්ගේ තියෙන සම්පත් දැකලා අනුන්ව වන්දනමාන කරනවා දැකලා ඊර්ෂ්‍යා කරන මොකටද මේ විදිහට කරන්නේ කියලා. ඒ ඊර්ෂ්‍යා කිරීම නිතර නිතර පුරුදු කිරීම නිසා ඔහුගේ හිත බොහෝම අපිරිසුදුයි. බොහෝම අන්ධකාරයි. බොහොම අඳුරුයි ඒ අඳුර සිතකින් යුතුව කලුරේ කළොත් කෙලියෙම අපාගාමි වෙනවා යම් කාලයක මනුලව උපන්නා නම් ඔහුට කිසිම හවුහරණක් නැහැ කිසි කෙනෙකුගේ පිහිටක් නැහැ කිසි කෙනෙකු ඔහුට සමීප වෙන්නෙත් නැහැ උපකාර කරන්නෙත් නැහැ බොහොම අල්පේ සාක්‍ය නැත්තම් පිරිවරක් නැති කෙනෙක් වෙනවා දරු සම්පත් නැහැ පිරිවර සම්පත් නැහැ සේවක සේවිකාවන් නැහැ නෑදෑයන් නැහැ බොහොම අසරණයි තව සමහර කෙනෙක් ඉන්න අනුන්ගේ සම්පත් දැකලා අනුන්ගේ දේවල් දැකලා සාදු සාදු බොහෝම හොඳයි මේ ඇත්තෝ කළ පින් නිසා මෙහෙම දිනුන වෙලා ඉන්නවා මේ සම්පත් වලින් නොපිරිහි බොහෝ කාලයක් සුවසේ වෙසෙත්වා කියලා හිත ඇතුළෙන්ම සතුටු වෙනවා අනුන්ගේ සම්පත් ගැන සතුටු වෙනවා ඒ සතුටු වීමේ කුසල හේතුවෙන්
ඔහු සුගතිගාමි වෙනවා යම් කාලයක මනුලවටවන්න බොහෝම පිරිවර ජනයා ඇති හොඳ දූ දරුවන් ඇති හොඳ සේවක සේවිකාවන් ඇති හොඳ නෑද හිතමිතුරු පිරිසක් ඇති බොහෝම වාසනාවන්ත කෙනෙක්ව ජීවත් වෙනවා අහිංසක වෙනවා මෙන්න මේක ඉරිෂාව නොකිරීමේ හේතුවෙන් ලැබිච්ච සම්පත්තිය ඒ වගේ සුභමානවකයේ තා සමහර ඉන්නවා නේද සිල්ලුතුන්ද ගුණවතුන්ද ශ්‍රමණ බ්‍රාහ්මණයන්ද දෙමෝපියන්ද ගුරුතුමන්ද කවදාකවත් දොහොත් නගා වන්දින්නේ නැහැ ගරු කරන්නේ නැහැ පසක පිටුව වන්දින්නේ නැහැ ආචාර කරන්නේ නැහැ බොහොම ආඩම්බරව ජීවත් වෙනවා ඒ පුජ්‍යලා ඒ කුස අපාපයෙන් අපාගාමි වෙනවා මනුලුවට ආවන බොහෝම නීච කුලවල උත්පත්ති ලැබෙනවා තව සමහර කෙනෙක් ඉන්නවා සිල්වතුන්ද ගුණවතුන්ද නැනවතුන්ද දෙමෝපියන්ද ගුරු උතුමන්ද ඒ වගේම ගරු කටයුත්තන්ද බොහොම ආචාර කරනවා බොහොම නිම්නව දැමීගෙන මේ වන්දනා කරනවා බුහුමන් කරනවා ගරු කරනවා ඒ ගරු කිරීමේ වැඳුම් පිඳුම් කිරීමේ කුසලයෙන් ඔහු නිහතමානී කෙනෙක් නිහතමානී කුසලයේ නිසා ඔහු මරණාසන්නයේදී වසිහි වෙලා සුගතිගාමී වෙනවා යම් කාලයක මනුලෝ උත්පත්තියට පත් වුණා නම් ඔහු බොහෝම උසස් වංශවත් කෙනෙක් වෙනවා දුටු දුටුවන්ට අදෝර නගා වඳින්න හිතන තරම් වංශවත් කෙනෙක් වෙනවා ශාස්ත්‍රීය බ්‍රාහ්මණ ආදී උද්දිච්ච වංශවත් කෙනෙක් වෙනවා මේ සිදුවුලි ගරු කටයුත්තන් ගෞරව කිරීම වැඳුම් පිදුම් කිරීම නිසායි ඒ වගේ මානවකේ තව සමහර කෙනෙක් ඉන්නවා තමන් දන් දෙන්නේ නැහැ අනුන් ලවා දන් දෙවන්නේ නැහැ අනුන් කරන දම් පින්කම් අනුමෝදන් වෙන්නේ නැහැ අනුන් කරන දම් පින්කම් ගැන බණිනවා දොඩනවා ඒව අප්‍රසාදයට ලක් කරනවා මේ විදිහේ පරිත්‍යාගයේ නුපුරුදු පරිත්‍යාගයේ නොකරන පරිත්‍යාගයේ වළක්වන තරම් පුජ්‍යලයා ඒ අකුසලයේ හේතුවෙන් අපාගාමී වෙනවා යම් කාලික මනලව උපන්නා නම් බොහෝම නිර්ධන තමන්ගේ කියලා කිසියම් වස්තුවක් නැති අසරණෙක් වෙනවා අවසමාර කෙනෙක් ඉන්න බොහෝම දානම් පිමිනේ පින්කම් කරනවා සිල්ලුතුන්ද ගුණවතුන්ද දුගියන්ට මංගියන්ට අසරණයන්ට අනාථයන්ට හැම දෙයාටම සලකනවා හැම දෙනාටම කෑමෙන් බීමෙන් ඇඳීමෙන් පැළඳීමෙන් බතින් බුලතින් සලකනවා ඒ සැලකීමේ කුසලයේ හේතුවෙන් පරිත්‍යාග කිරීමේ කුසලයේ හේතුවෙන් ඌ සුගතිගාමී වෙනවා යම් කාලික මනුලෝ උපන්නා නම් බොහෝම ධනවත් යස පරිවාර සම්පත්තෙහි ධනවත් කෙනෙක් වෙනවා ඔහුගේ ධනයට කිසියම් දවසක රජුන්ගෙන් සොරුන්ගෙන් සතුරන්ගෙන් ගින්නෙන් ජලයෙන් අප්‍රිය දායාදක ආදීන්ගෙන් ඊළාවක් වෙන්නේ ඒවා ආරක්ෂා වෙනවා ඒ මොකද දන් දීමේ ආනිසංස හේතුවෙන් මෙන්න මේක දන් නොදීම නිසා දිලිඳු වීම දන් දීම නිසා ධනවත් වීම කියන විපාකානිසංස ලැබෙන හැටි. ඒ වගේම මානවකයේ තා සමහරු ඉන්නවා සිල්වතුන් ගුණවතුන් සොයාගෙන ස්වාමීනි මේ දේ කෙසේද මේ කුසල්ද මේ අකුසල්ද මා විසින් කළ යුත්තේ කුමක්ද මං යම කළොත් ඒකෙන් මට සැප විපාක ලැබේද දුක් විපාක ලැබේද කියලා මේ ධර්ම කාරණා ගැන සාකච්ඡා කරනවා. එවගේම ගෞරව සම්ප්‍රයුක්තව ධර්ම දේශනාවන් සවන් දෙනවා. දහම් පොත්පත් කියවනවා. භාවනා පුරුදු කරනවා. මේ විදිහේ යහපත් කුසල කර්මයන් යෙදෙනවා. යහපත් කුසල කර්මයන් නුවණ වැඩෙන කුසල කර්මයන් කිරීම නිසා හෝ උපනුපන්තන බොහෝම ඥානවන්ත කෙනෙක් වෙනවා. ඒ කුසලයෙන් සුගතිගාමී වෙලා මනුලව උපන්නොත් බොහෝම උසස් ප්‍රඥාවන්තයෙක් වෙනවා. සමහරු එහෙම නැහැ. කිසි කෙනෙක් බණ අහන්න යන්නෙත් නෑ බණ අහන්න දෙන්නෙත් නෑ බණ කියන්නේ නැත්තන්වත් බණ වදිනවා දොස් කියනවා අපහාස කරනවා ඔය වැඩි බණ කියනවා කියලා දොස් කියනවා ඒ වගේම ඒ විදිහේ බණ අහන්න නැති බණ පොත් කියවන්න නැති භාවනා කරන්න නැති ආදී ඒ නුවණ වැඩෙන කුසල් නොකිරීම නිසා ඔහු අපාගාමි වෙනවා මනෝලෝපන්නොත් යම් කාලෙක ඔහු බොහොම නුවන මදි පුජ්‍යලෙක නමන්ද බුද්ධිකය කියෙනවා දිසානු දිසාවත් තේරුම් ගන්න බැරි කෙනෙක් වෙනවා. මෙන්න සුභමානවකය ඔබට දැන් තේරුණාද දීර්ඝාසවීමේ හේතුව සතුන් නොමැරියම්. අල්පාවස්කවීමේ හේතුව සතුන් මැරියම්. එවගේම නිරෝගී කෙනෙක් වීමට හේතුව සත්ව කරුණාව. රෝගාබාධ බහුල කෙනෙක් වීම සත්ව කරුණාවක් නැති හිංසා කිරීම. එවගේම බොහොම දුර්වර්ණ වීම දේශයේ අධික වීම දේශයෙන් අකුසල් කිරීම එවගේම මෛත්‍රිය වැඩි වීම නිසා බොහොම ස්වර්ණ වර්ණ කෙනෙක් වීම එවගේම මානවකය කිසිම පිහිටක් නැති අල්පේසාක කෙනෙක් වීම මහේසාක කෙනෙක් වීම
කියන්නේ ඉරිෂ්‍යානු කිරීම නිසා අල්පේ සාක්‍ය වෙනවා ඉරිෂ්‍යානු කිරීම නිසා මහේ සාක්‍ය වෙනවා ඒ වගේම බොහොම නීච කුලවල ඉපදීම ගරු කටයුත්තන් ගරු නොකිරීම නිසා උසස් වංශවත් ජීවිත ලැබීම ගරු කටයුත්තන් වැඳුම් පිදුම් ගරු බුහුමන් කිරීම ඒ වගේම බොහොම නිර්ධන දිලිදු කෙනෙක් වීම දන් නොදීම නිසා බොහොම ධනවත් කෙනෙක් වන්නේ දන් දීමේ පුරුද්ද නිසා ඒ වගේම දුෂ්ප්‍රඥ වෙන්නේ නුවණ නැති කෙනෙක් වෙන්නේ බණ ඇසීම ආදී නොකිරීම නිසා බණ ඇසීම භාවනා වැඩීම ආදී නිසා ප්‍රඥාවන්තයෙක් වෙනවා මෙන්න මේ නිසා මානවකයේ කම්මස්සකා සත්තා සීල සතු තමන් කරන කර්මයේම සුවකයේ කොට ඇත්තෝයි කම්ම දායාද තමන් කරන කර්මයේ තමන්ද උරුම වේනවා දායාද වෙනවා කම්ම යෝනි සැප දුක් ලැබීමේ ප්‍රධාන හේතුව වෙන්නේ කර්මය කම්ම බන්දු කර්ම ඥාතිත්වයට පත් වෙන්නේ කර්මයමයි තමන්ගේ කර්මයෙන් තමා ඥාති මිත්‍ර බවට පත් වෙන්නේ ඒකම කම්මපටිසරණ ඒකම පිහිට තියෙන්නේ කර්මය කියන කර මාත්‍රිකා පාඨයෙන් ඉදිරිපත් කොට අදාලා කම්මං සත්‍යේ විභජති යදිදං හීනප්පනීතතාය මේ සත්‍යයන් මේ උසස් පහත් බවට පමුණුවන්නේ වෙන පුඤ්ඤලයක් නෙමෙයි දෙවියෙක් නෙමෙයි මාරයෙක් නෙමෙයි සර්ව බලධාරී කෙනෙක් නෙමෙයි තම තමා විසින්ම රැස් කරගන්න කුසල අකුසල කර්මයයි මේ උසස් පවත් බහටපත් වෙන්නපත් කරන්නේ